ආයිබෝවන් වලට සුබ දවසක්. ඔන්න ඉතින් අදත් මම ගොඩාක් රස කෑමක් තමයි හදන විදිහේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඇත්තටම සාමාන්‍යම දෙයකින් අසාමාන්‍ය රසයක් ගොඩාක් රසට මේක හදාගන්න පුළුවන්. ඔයාලා ගොඩක් කැමති අයත් ඇති අකමැති අයත් ඇති සෝයා මීට්. ඉතින් සෝයා මීට් වලින් තමයි මම මේ රස කෑම හැදුවේ. ටිකක් වෙනස් විදියට හැදුවේ. ඔයාලට ෆ්‍රයිඩ් රයිස් එකක් කන්න, ඒ වගේම සාමාන්‍ය සුදුබත් කන්න උනත් හොඳයි. ඉතින් චිකන් ඩෙවල් එකක් වගේ රසයි. ඒ වගේම චිකන් වගේ නෙමෙයි, ගොඩාක් සොෆ්ට් එකට තියෙනවා. මේ විදිහට හදාගත්තම වෙජිටේරියන් අයට ගොඩාක්ම මේක ගැලපෙයි කියලා හිතනවා. මොකද මේකත් එක්ක පොල් සම්බෝලයක්, ඒ වගේම පරිප්පු ටිකක් ව්‍යාගත්තත් ඇති. මේකත් එක්කම කන්න පුළුවන්. ගොඩාක් රසයි. වෙනස්ම රසක් එන්නේ. කෘත්‍රිම රසකාරක දාන්නේ නැහැ. ස්වභාවික අපේ තියෙන කුළුබඩු වර්ග වලින් ඉතාමත්ම රසට මේ විදිහට හදාගන්න පුළුවන්. එන්න යන් දැන් වීඩියෝ එක බලමු අපි. ඉතින් මෙතන මම අරගත්ත සෝයා මීට් පැකට් එකක්. මේක ටිකක් ලොකු සයිස් එකේ සෝයා මීට් කෑලි තියෙන සෝයා මීට් වර්ගයක්. ඉතින් ඔයාලට මේක පුංචි එකකින් උනත් හදාගන්න පුළුවන්. ඉතින් මට හිතුණා ටිකක් ලොකු එකකින් අද හදන්න ඕනි කියලා මම සෝයා මීට් පැකට් එකේ තියෙන රසකාරක පැකට් එක අයින් කළා. ඊට පස්සේ මම ලුණු ටිකක් එකතු කරනවා. ලුණු ටිකක් එකතු කරලා උතුරන වතුර තමයි මේ දාගන්නේ. උතුර වතුර දාලා ටිකක් කලවම් කරලා මේක වහලා තියෙනවා. ඊට පස්සේ මම කපා ගත්ත අවු මිරිස් කරල් ටිකක් මේ විදිහට මැද්දෙන් කපලා ලුණු චුට්ටක් කලවම් කරගත්තොත් හොඳයි. ඒ වගේම සුදු ලුණු බික් 5-6ක් මේ විදිහට හීනීටම කපා ගත්තා. බීලුණු ගෙඩියක් මේ විදිහට හීනීට කපා ගත්තා. කරපිංචා ඉති 3ක විතර කරපිංචා කොළ හීනීටම කපා ගත්තා. ඉතින් ඔයාලට කරපිංචා වැඩිපුර තියෙනවා නම් කොළ පිටිනුත් ටිකක් අරගන්න. ඉතින් මේකට කෘත්‍රිම රසකාරක දාන්න නැතුව තමයි ගොඩාක් රසට හදන්නේ. මේ වගේ කුළුබඩු ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මෙතන තියෙන්නේ සියඹලා බික් 3-4ක් තියෙනවා. සියඹලා වලට මම චීනි තේ හැඳි 2ක් දාගන්නවා. දාලා වතුර චුට්ටක් දාලා මේක පොඩ්ඩක් පැගෙන්න තියන්න ඕනේ. ඉතින් මේක මේ විදිහට හදාගත්තම සෝස් දාලා වගේ රසට මේක හදාගන්න පුළුවන් අපිට සෝයා මීට්. ඔයාලට සියඹලා නැත්තම් ඔයාලා ගාව තක්කාලි සෝස් තියෙනවා නම් තක්කාලි සෝස් ටිකක් අරගන්න. ඉතින් තක්කාලි සෝස් වලත් කෘත්‍රිම රසකාරක තියෙන නිසා මේ විදිහට මට සියඹලා තිබුණ නිසා හදාගන්න හිතුණා. ඔයාලට මම තක්කාලි සෝස් ගෙදර හදාගන්න විදිහත් වීඩියෝ එකක් කරලා ඇති. ඊට පස්සේ ඔන්න විනාඩි 5-6ක් ගියාට පස්සේ සෝයා මීට් ටික හොඳට මෙලෙක් වෙලා තැඹිලා තියෙනවා. හයියට ගන්න එපා. හොඳට තැඹිලා මෙලෙක් ගතියට තියෙන්න ඕනේ. ලිපේ තියලා තඹන්න එපා. එතකොට බෙරි වෙනවා. උතුරන වතුර දාලා මේ විදිහට වහලා තිබ්වම හරි. ඊට පස්සේ මම වතුර ටික පෙරාගෙන ඇල් වතුරුනුත් මේක සෝදගෙන ආවා. ඉතින් සෝදගෙන හොඳට වතුර ටික මිරික ගන්න ඕනේ. ඊට පස්සේ නැවත මම ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර. ඉතින් ඊට පස්සේ මම ගත්තේ කෝන්ෆ්ලා. ඉතින් මම ගොඩාක් රසට කෑම හදන්න ඔයාලට කෝන්ෆ්ලා ගෙදර ගෙනත් තියාගන්න කියලා කිව්වා. ඉතින් ශරීරයට අහිතකර දෙයක් නෙමෙයි. බඩිරුග පිටිවල තියෙන නිස්සාරණයෙන් හදාගන්න පිටි වර්ගයක් තමයි කෝන්ෆ්ලා කියන්නේ. මම කෝන්ෆ්ලා මේසැඳි 2ක් දාලා කලවම් කරලා තව එකක් දාගත්තා. ඔයාලට මේක හොඳට කෝන්ෆ්ලා දැවටෙන ප්‍රමාණයට කෝන්ෆ්ලා දාගන්න සුදු පාට වෙන තරමට කෝන්ෆ්ලා මේසැඳි 3ක් මම දාගත්තා. ඊට පස්සේ මම ඒක හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගත්තා. තෙල් ගොඩාක් දාගන්න ඕන නැහැ. මේසැඳි 6ක් විතර දාගත්තාම ඇති. ඊට පස්සේ හීනීටම කපාගත්ත සුදුරුන් ටික දාලා මම බෙද ගන්නවා. මේක දුඹුරු පාට වෙනකම් බදින්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට විනාඩි 2-3ක් බෙදගත්තට පස්සේ මම බීලුණු ටික එකතු කරගන්නවා. මේක අපිට බැදෙන්න දෙන්න පුළුවන් ඔක්කොම එකට දාලා, නැත්නම් මේක විතරක් බැදිලා වැඩි වෙන හින්දා සාමාන්‍ය ප්‍රමාණයට බැදුනම ඇති. බීලුණු ටික දාලා විනාඩි 4-5ක් මේ විදිහට බැද ගන්න, දුඹුරු පාට කරගන්න එපා. ඊට පස්සේ තම්බලා කෝන්ෆ්ලා දවට ගත්ත සෝයා මීට් ටික මම මේ විදිහට දා ගන්නවා මේකට. ඉතින් ගොඩක් ලුණු කරකර වෙනකම්ම බදින්න නැතුව තමයි මේක දාගන්න ඕනේ. මේකත් එක්ක තමයි කර වෙන්න ඕන ලුණු ටික. එතකොට සෝයා මීට් ටිකයි ලුණු ටිකයි හොඳට බැදෙනවා සුවඳෙන ප්‍රමාණයටම. මේ විදිහට දාලා හොඳට කලවම් කර මේක බැද ගන්න. ඉතින් විනාඩි 4-5ක් මේක බැද ගන්න රන්වන් පාට වෙනකන්. ඉතින් ලස්සන පාටක් වෙනවා, ලාදුඹුරු පාට වගේ, රන්වන් පාට වගේ. ඉතින් මේ පාට වෙනකන් බැද ගන්න මේක පැත්තෙන් පැත්ත දදා. නිතරම කලවම් කරන්න, නැත්නම් ලුණු ටික අඩියල්ලනේම හොඳට හැන්දෙන් අරගන්න. හැඳි ගගා ලුණු වල දවට හොඳට බැද ගන්න මේ පාට වෙනකන්. ඊට පස්සේ මම මැද්දෙන් පලාගත්ත අමිරිස් කරල් ටික තමයි එකතු කරේ. ඒ වගේම හීනීට කපාගත්ත කරපිංචා ටිකත් එකතු කරා. එකතු කරලා හොඳට කලවම් කර ඒ ටිකත් එක්කම බැද ගන්න.
ඉතින් මේ විදිහට අඩි ඇලෙන ඒවා හැන්දෙන් එකතු කරලා හොඳට දවටගෙන මේක බැද ගන්න සෝයා මීට් වල. ඊට පස්සේ නැවත මම ලුණු ටිකක් දාගන්නවා. මොකද ලුණු වලට අමු මිරිස් වලට ලුණු වැදුනේ නැති නිසා. ඊට පස්සේ හොඳට ආයෙ කලවම් කරගන්න. ඉතින් ඔයාලා පෙඟෙන්න දාපු සීඹලා ටික පොඩ්ඩක් පොඩි කරලා ලැහැත්ති කරගන්න. දැන් අට ටික අයින් කරලා හැම හොඳට සීනි වල දිය කරගෙන ඊට පස්සේ මම ලිප ගොඩක් අඩු කරලා මිරිස් දාගන්නවා. මේකට අපිට මිරිස් දාගන්න බැරි වුණ හින්දා ඔයාලට කෑලි මිරිස් එකතු කරගන්නත් පුළුවන්. මම නම් එකතු කළේ මිරිස් කුඩු. ඉතින් ලිප ඕෆ් කරන්න එහෙම නැත්නම් හොඳටම ලිප අඩු කරගන්න. මිරිස් කුඩු තේ හැඳි දෙකක් මම එකතු කළා. ඔයාලට සැර ගොඩක් ඕන නම් තව ටිකක් වැඩිපුර එකතු කරගන්න. මිරිස් කුඩු එකතු කරලා මේ විදිහට හොඳට කලවම් කරගන්න නැවත. දැන් මේක ගොඩක් ඩ්‍රයි ගතියක් තියෙනවා, වියලිලා වැඩි. ඊට පස්සේ මම හදාගත්ත සීමලා පේස්ට් එක මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ලිප හොඳටම අඩු කරලා තියාගන්න. ඊට පස්සේ මේක හොඳට එකතු කරලා නැවත හොඳට කලවම් කරගන්න. ඉතින් ඔන්න දැන් අපේ රසවත් මේ සෝයා මීට් එක හදලා ඉවරයි. ඉතින් ඔයාලට සේමලා වෙනකොට තක්කාලි සෝස් දාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි සෝයා සෝස් ටිකක් මේකට එකතු කරොත් තවත් රසයි. ඉතින් මම එකතු කරේ නැහැ. ඔයාලා කියයි ඊට පස්සේ කෘත්‍රිම දේවල් දානවා කියලා. නමුත් සෝයා සෝස් නියම එකේ කෘත්‍රිම රසකාරක නැහැ. නමුත් ඒවා අපිට දැන් සොයා ගන්න නැහැ. තියෙන්නේ රසකාරක දාපු සෝයා සෝස් තමයි. ඉතින් ඔන්න දැන් මම පිඟානකට බෙදාගත්තා. ඔයාලත් හදලා බලන්න. ඇත්තටම ගොඩාක් රසයි, වෙනසකට කන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාන්න, අදහසක් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැති එකෙන් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න. ඉතින් ගිහින් එන්නම්. සුබ දවසක්, නිරෝගී දිව්‍ය කාල සියලුම දෙනාට.